දැන් ආයේ මොනවද ඕනේ? බඩගිනි බඩගිනි කන්න මොනවා හරි දෙන්න. ඒ පාර බඩගිනි. කෑමම තමා කෑමම තමා. කන එකම තමා වැඩි. ආ මේ ඕ කෑම තියනවා ළඟ කන්න ඈ. අනේ මේ උණු කොටයක් මේ කන්නේ කොහොමද? මැණිකේ මහත්තයා මහත්තයා මොකද මේ අම්මා? අම්මා ඇයි අම්මා? අම්මට සනීප නෑ බලන්න ඇඳට යන්න කිව්වම ඇඳට යන්නෙත් නෑ. අනේ උණකොට පුතේ කොහෙ කන්ද? උණකොට පුතේ කොහෙ කන්ද? අම්මා උණා වුණාම කන්න. අයියෝ මැණිකේ බලාගෙන ඉඳලා නම් හරියන්නේ මේ බලන්නකෝ වෙවුලනවනේ. මෙයාව මං ඇඳෙන් තිබ්බ බලන්න ඇඳෙන් තිබ්බහම මේ බිමට ඇවිල්ලා ගියේ. බිමට එන්න ඕනේ කියලා. හරියන්න හරියන්න මැණිකේ උස්සගමු උස්සගමු විශ්වවිද්‍යාලයට අරන් යන්න ඕනේ. මේ බලන්නකෝ. ආ එහෙනම් වීල් එකකට කතා කරලා ඉන්න වෙයි නේද? ඔව් කතා කරන්න ඕනේ මැණිකේ. හරි හරි.